අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ ක්‍රියාකාරී සමාජිකයන් ලෙස කටයුතු කළ ජනක බණ්ඩාර ඒකනායක සහ සිසිත ප්‍රියංකර යන සිසුන් දෙදෙනා 2012 වසරේදී ගම්පහ ඉමුල්ගොඩ සිදු වූ අනතුරකින් මිය ගියා. මේ සිද්ධිය සම්බන්ධයෙන් විධිමත් පරීක්ෂණයක් පවත්වන ලෙස ඉල්ලමින් මිහින්තලේ රජරට විශ්වවිද්‍යාලයේ ඉදිරිපිට අද සරසව සිසුන් විරෝධතාවක නිරත වුණා. වසර හතරක් ගත වෙනවා ජනක බණ්ඩාර ඒකනායක සහෝදරයා සිසිත ප්‍රියංකර සහෝදරියත් ඝාතනය කරලා ඉඹුල්ගොඩ හන්දි. මේ වෙද්දි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් උසාවියට ඉදිරිපත් කරලා තියෙන සාක්ෂි සියල්ලම පරස්පරයි. පොලිසිය දුන්න කට උත්තරය ගැන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කියන්නේ නැතුව ඔවුන් උසාවියට ඇවිල්ලා කියනවා රස පරීක්ෂක කිව්වා මේ මරණ සැකසයිද නැහැ කියලා. අපි අහනවා මෝටර් රථ අනතුරක් සිද්ධ වෙලා මෝටර් බයිසිකලයක ලයිට් කණුවක වැදිලා මෝටර් බයිසිකලයටවත් හානි සිද්ධ වෙන්නේ නැතුව අර සහෝදරුන් දෙදෙනා ගොළුවේ හිල් තිබුණේ කොහමද? ඇයි අර ලේසලකුණු පොලිසිය මගලා දැම්මේ? අපි අහනවා මේවා සැකසයිත දේවල් නෙවෙයිද? මේ මරණය නිශ්චිතවම ඝාතනයක්. මහින්ද රාජපක්ෂ ආණ්ඩුවේ මැරුවා. දැන් මේ ආණ්ඩුව ඒ ඝාතකයන් ආරක්ෂා කරමින් ඉන්නවා.